හායි, ඉතින් ඔයාලා හැමෝටම කොහොමද? ඔන්න ගොඩ දවසකින් අරගෙන ආපු නැති එකක වීඩියෝ එකක් අරගෙන එන්න හිතුවා. ඉතින් ඒක තමයි අපි ගාව තියෙන සමහර අය නම් මේකට කියන්නේ කියුලට් එකේ දිග කලිසම කියලා. ඉතින් ප්‍රින්ටඩ් විස්කෝස් කලිසම ඔන්න ආපහු රීස්ටොක් වෙලා තියෙනවා. ගොඩ දවසකින් වීඩියෝස් නම් ගේන්න බැරි වුණා. මෙන්න මෙහෙම ඉස්සරහින් පටි දෙකකුත් තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට අපෙන් මේක ගන්න පුළුවන් දැන්. තොග සහ සිල්ලර විදිහට මේකේ තොග මිල අපේ වෙන්නේ රුපියල් 450යි. සිල්ලර මිල වෙනවා රුපියල් 500ක්. ඉතින් සිල්ලර විදිහට ගත්තත් ගාන මාර ලාභයි. අඟල් 37ක උසකින් තියෙන මේ කලිසම ඉන් 40 කෙනෙක් දක්වාම අඳින්න පුළුවන්. ඉතින් මහත කෙනෙක් වෙනකම්ම අඳින්න පුළුවන්. මේ පේනවනේ ලොකු ඉඩ කඩක් තියෙනවා. ඉතින් ඔන්න ඔයාලට බිස්නස් එකක් විදිහට කරගෙන යන්න උනත් රුපියල් 450කට මේ කලිසම් අරගෙන හොඳ මිලකට දෙන්න පුළුවන්. මොකද මේ කලිසම සමහර තැන්වල රුපියල් 700ට පවා යනවා. ඉතින් මැටීරියල් එක විස්කෝස් කොට වෙන එක නෙමේ. 14th එක හොඳම විස්කෝස් එක. ඉතින් මෙන්න මේ වගේ ලස්සන ලස්සන කලර්ස් වලින් ඔන්න අඳින්න ගන්න පුළුවන්. ගෙදරට අඳින්න, එහෙම නැත්නම් ළඟ ක්ලාස් වලට අඳින්න ගෑල් ළමයිට ගොඩාක් ගෑල් ළමයි සමහර ගෑල් ළමයි ආස නෑ හිරට හිරේ ඇඳගෙන යන්න සමහර අය, හැමෝම නෙමේ. නැත්තම් වචන අල්ලගෙන බනිනවනේ සමහර අය. මේ ඉතින් ඒ වගේ පහසුවෙන් යන්න කැමති කට්ටියට ඔන්න විස්කෝස් කලිසම තියෙනවා. හරිම පහසුයි. හිර වෙන ප්‍රශ්න නෑ. සැහැල්ලුවෙන් ඇඳන් යන්න පුළුවන්. ඇඟටත් හරි සනීපයි. ඉතින් ඔය වගේ ඩිසයින් දැන් මම මේ පෙන්නන ඒවට අමතරව ගොඩාරියක් ඩිසයින් අපි ගාව තියෙනවා. ඉතින් ඔයාලට තොග විදිහට ගන්න ඕන නම් ඔයාලට දිග කලිසම් 6ක් ඕනේ. මට මෙන්න මේ කලර්ස් වලින් ඕනේ. ඒ විදිහට අපිට කියන්න. මොකද මේ පෙන්නන ඩිසයින් ලොකු ටයිම් එකක් අපේ ස්ටොක් එකේ තියෙන්නේ නෑ. මොකද එක්කෝ එන කෙනෙක් ගෙනියනවා. එහෙම නැත්තම් දැන් මම මේව පෙන්නුවානේ. එක්කෝ එන කෙනෙක් ගෙනියනවා. එහෙම නැත්තම් ඉක්මනින්ම සෝල්ඩ් අවුට් වෙනවා. ඉතින් එතකොට ලොකු ටයිම් එකක් මේ කලිසම් තියෙන්නේ නෑ අපි ගාව. ඉතින් ඒක නිසා ඔයාලට අවශ්‍ය විදිහ කියන්න. දිග කලිසම් 6ක් නම් ඕනේ. දැන් ඔයා විකුණන්න නම් ගන්නෙ. අපි අනිවාර්යෙන් එතකොට ඔයා 6ක් නම් ඉල්ලන්නේ අපි ඔයාට 6 එවන්නේ 6 විදිහකින්. එකම විදිහේ ඒවා කොහොමටත් එවන්නේ නැහැ එහෙම. මොකද බිස්නස් එකකට එකම විදිහෙන් 6ක් වැඩක් නැහැනේ. ඒක නිසා එහෙම නැත්තම් ඔයාට විශේෂයෙන් අවශ්‍ය කලර්ස් තියෙනවා නම් ඒ විදිහට අපිට කිව්වත් ඔයාලට ඒ විදිහටත් ගන්න පුළුවන්. රතු පාට එපා. එහෙම නැත්තම් රතු පාටින් දෙක තුනක් දාන්න, ලා පාටවල් වැඩි දාන්න එපා. ඒ විදිහට කිව්වොත් අපිට ඒ විදිහට බලලා එවන්න පුළුවන්. ඉතින් ඔන්න දිග කලිසම් වල දිග ප්‍රින්ටඩ් එකෙත් ඕඩර්ස් දාන්න ඕන කට්ටිය ඉක්මනින් අපේ WhatsApp එකට මැසේජ් එකක් දාන්න. ලොකු ස්ටොක් එකක් නෑ මේකේ නම් කලිසම් තියෙන්නේ 70ක් වගේ. ලොකු ස්ටොක් එකක් නැහැ. ඉතින් ඒක නිසා ඕඩර්ස් දාන්න ඕන කට්ටිය ඉක්මනින් ඕඩර්ස් දාන්න. මොකද ස්ටොක් එක පටස් ගාලා ඉවර වෙනවා. මේ පේනවනේ කියුලට් කලිසම් තියෙනවා ස්මෝල් මීඩියම් 2XL large එක නම් ඉවරටම ඉවර වෙලා තියෙන්නේ. ලාජ් එක එන්න තව ටික දවසක් යනවා. ඉතින් ඔයාලට ඒ මං කිව්වේ වලින් ඔන්න අපෙන් ගන්න පුළුවන්. ඒ වගේම නයිටි තියෙනවා ස්ටොක් ඇවිල්ලා, කප්ටාන් ඇවිත් තියෙනවා. දැන් මේ වීඩියෝ එක මම දාන කාලෙ වෙද්දි නම් ගොඩක් දුරට ඒ කියන්නේ මම මේ වීඩියෝස් රෙකෝඩ් කරගෙන තියාගන්නවා දවස් 5කට විතර. මොකද මට දවස ගානේ රෙකෝඩ් කරන්න ටයිම් එක පොඩ්ඩක් මැනේජ් කරගන්න අමාරු ප්‍රශ්න නිසා. එතකොට ගොඩක් දුරට මේ වීඩියෝ එක වැටෙන්නේ අවසාන හරියේ. එතකොට මේ වීඩියෝ එක වැටෙද්දි අර කලින් මම මේ දැන් කිව්ව කප්ටාන් ටික නම් ඉවර වෙලා. අනිවාර්යෙන් ඉවර වෙනවා ඒ ටික. මේ මොකද වගකීමෙන් කියනවා, මොකද ගොඩක් අය දන්නවා අපෙන් ඕඩර්ස් දාන කට්ටිය අනිවාර්යෙන් දෙවෙනි වතාවටත් ඕඩර් එකක් නම් දාන එක දානවාමයි. හේතුව තමා එයාලා දන්නවා ක්වොලිටි එක කොහොමද, මේවා ඇත්තටම කියනවා මගේ හොඳ රෙද්ද නේද කියන එක ඒගොල්ලෝ දන්නවා. ඉතින් එහෙනම් තොග විදියට හරි එකක් දෙකක් හරි ගන්න ඕන කට්ටිය ඉක්මනින් අපිට මැසේජ් එකක් දාන්න. අපේ සිල්ලර මිල වෙන්නේ 500යි. කිලෝ එකක් බර 450යි ඩෙලිවරි ගාස්තු. ඒ කියන්නේ හයක් ගත්තත් 450යි, එකක් ගත්තත් 450යි ඩෙලිවරි වෙන්නේ. ඒ කියන්නේ කිලෝ එකක් වෙනකන් බර තියෙන රුපියල් ග්‍රෑම් 250ක් වුණත් ඒකයි තියෙන්නේ කිලෝ එකටම තමයි. ඉතින් 450යි වෙන්නේ ඩෙලිවරි ගාස්තු. එහෙනම් ඕඩර් එකක් දාන්න. ඒ කියන්නේ කලිසම් හයක් ඩෙලිවරි සමග අපෙන් වෙන්නේ ඔයාලට රුපියල් 3150යි. ඉතින් 3150කට ඔන්න අපෙන් ඔයාලට කලිසම් හයම ගන්න පුළුවන්. ඉතින් එහෙනම් ඕඩර් එකක් දාන්න ඕන කෙනෙක් ඉන්නවා නම් මේ පහලින් පේන WhatsApp number එකට ඉක්මනින් මැසේජ් එකක් දාන්න, ඉක්මනින් ඕඩර් එකක් දාන්න. පිටිපස්සේ තියෙන සෙට් එක ඉක්මනින් ඉවර වෙනවා. ගොඩක් දුරට 20 දෙනෙක්ටවත් චාන්ස් එක ලැබෙන එකක් නැති වෙයි. ඒක නිසා ඉක්මනින් ඔයාගේ ඕඩර් එකක් දාන්න. ඉතින් එච්චරයි කියන්න තියෙන්නේ. ඕන කට්ටිය ඉක්මනින් ඕඩර්ස් දාන්න. ඒ වගේම කියන්න ඕනේ මේ දිග කලිසමේම තනි පාට කලිසම් අපි ගාව තියෙනවා. සුදු, රතු, මෙරුන්, නිල්. ලා රෝස, තද රෝස. අලු පාට, පීච් කලර් ඔය කලර්ස් ටික තියෙනවා. ඒ වලිනුත් අවශ්‍ය නම් ගන්න පුළුවන්. පහළ තියෙනවා වීඩියෝස් ඒවටත් අපි දාපුවා. ඉතින් ඒවත් බලලා ඕඩර්ස් දාන්න ඕන කට්ටිය ඕඩර්ස් දාන්න කියලා ආදරෙන් මතක් කරනවා. ඉතින් එහෙනම් අපි අදට ගිහින් එන්නම්. ඕඩර්ස් දාන්න ඕන කට්ටිය ඉක්මනින් ඉක්මනින් ඕඩර්ස් ටික දාගෙන යන්න.